Hello students. අපි අද කෙටි පාඩමක් ඉක්මනින් බලමු. මට බොරු කරන එක නවත්වන්න. මගේ කාලය නාස්ති කරන එක නවත්වන්න. කොහොමද මේ වගේ දෙයක් ඉංග්‍රීසියෙන් කියන්නේ? quit. quit. මෙන්න මේ වචනය පාවිච්චි කරලා තමයි අද අපි මේ අදහස් කියන්නේ කොහොමද කියලා බලන්නේ. quit. quit කියන්නේ verb එකක්. ක්‍රියාපදයක්. මේ වචනයේ තේරුම නවත්වනවා, අත්හරිනවා කියන එක. To stop doing something or leave a job or leave a place. යමක් කිරීම නැවැත්වීම, ප්‍රක්‍රියාවක් හෝ ස්ථානයක් අත්හැර යාම කියන අදහස් කියද්දී මේ quit කියන වචනය භාවිතා කරන්න පුළුවන්. Did he quit smoking? Did he quit smoking? ඔහු ධූමපානය නැවැත්තුවද? Did he quit smoking? Hey, quit wasting time. Hey, කාලය අපදියවීම නවත්වන්න. අපි කාට හරි වැඩක් පවරනවා, ඒක නාදාල දේ නොකර වෙන වැඩ කර ඉන්නවා. එතකොට අපිට කියන්න පුළුවන්, hey, quit wasting time. නැත්නම් අපි හිතමු අපි කාර්යබහුල වෙලාවක යම් කෙනෙක් ඇවිල්ලා කිසිම වැඩක් නැති දේවල් කතා කර ඉන්නවා කියලා අපි එක්ක. Hey, quit wasting my time. මගේ කාලය අපදියවීම නවත්වන්න කියලා අපිට කියන්න පුළුවන්. මේක අපිට ඉල්ලීමක් විදිහට please කියන වචනය යොදාගෙන please quit wasting my time කරුණාකර මගේ කාලය අපදියවීම නවත්වන්න කියලා ඉල්ලීමක් විදිහට කියන්න පුළුවන්. please quit wasting my time. quit lying to me. මට බොරු කරන එක නවත්වන්න. quit lying to me. quit lying to me. did he quit his job? ඔහු ඔහුගේ රැකියාව අත්හැරියද? Did he quit his job? Did he quit his job? Did she quit her job? ඇයගේ රැකියාව අත්හැරියද? රැකියාවෙන් ඉවත් වුණාද කියලායි මේ අහන්න. Did she quit her job? Winners never quit. ජයග්‍රාහකයන් කිසිදා අත්හරින්නේ නැත. Winners never quit. ඒ කියන්නේ පරාජයත් එක්ක යා අත්හරින්නේ නැහැ, නැවත නැවත උත්සාහ කරනවා. එතකොට තමයි ජයග්‍රාහකයෙක් වෙන්නේ. Winners never quit. මේ වචනේ මතක තියාගන්න. ඔබ මෙහෙම ජනප්‍රිය සින්දුවක් අහලා ඇති. Quit playing games with my heart. මේ සින්දුව අහලා නැත්නම් YouTube එකේ search කරලා පොඩ්ඩක් අහලා බලන්න. Quit playing games with my heart. මගේ හදවත එක්ක සෙල්ලම් කරන එක නවත්තන්න කියන එක තමයි මේකේ තේරුම. Quit playing games with my heart. එහෙනම් මේ සින්දුවත් අහලා බලන්න. Thanks. See you again.